ඉතින් eBay dropshipping tutorial එකේ තුන්වෙනි ටියුට් එකත් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි බලමු අද කොහොමද feedback වැඩි කරගෙන feedback හදාගන්නේ කියලා. ඉතින් මම මේ ඉන්නේ eBay එකේ home page එකේ. මෙතන hi කියලා අපේ නම දාලා දෙනවා. එතන නම මේ මෙතන දැන් අන්ඩර්ලයින් කරලා තියෙන්නේ දෙතෙන් දීලා තියෙන username එක. username එකට එහා පැත්තෙන් මෙන්න මෙතන බිංදුවයි කියලා දෙනවා. අපි ඒකට කර්සර් එක අරන් ගියොත් අපිට පෙන්නනවා feedback score එක බිංදුවයි කියලා. ඉතින් අපි නිකමට මෙතන ක්ලික් කරලා බලමු මොකද්ද මේ feedback කියලා කියන්නේ කියලා. හරි ඉතින් මෙතනදී පෙන්නනවා positive feedback last 12 months 100.0යි තියෙන්නේ කියලා. මෙතන පල්ලෙහා feedback ratings තියෙනවා. positive කොච්චරක් තියෙනවද negative කොච්චරක් තියෙනවද neutral කොච්චරක් තියෙනවද කියලා. ඉතින් අපි මෙන්න මේ feedback කියන එක වැඩි කරගෙන ඉන්න ඕනේ eBay selling වලට යන්න කලින්. ඇයි අපි eBay selling වලට යන්න කලින් මේ feedback කියන එක වැඩි කරගන්නේ? ඒකට ප්‍රධානම හේතුව තමයි eBay එක වෙන්න ඕනේ අපි නිකමට හිතමු අපිට කඩයක් තියෙනවා කියලා. ඒ කඩේ අපි කාට හරි කුලියට දෙනවා ඒගොල්ලන්ගේ බිස්නස් එකක් කරගෙන යන්න කියලා. ඉතින් අපි දන්නේ අඳුරන්නේ නැති කවුරු හරි ඇවිල්ලා එයා ගැන කිසිම විස්තරයක් අපිට දෙන්නේ නැතුව මොන වගේ කෙනෙක්ද කියලා අපි දන්නේ නැතුව අපිට පුළුවන් ද මේ මිනිස්සයාට ඒක කුලියට හරි මුදලට හරි ඒ මොකක් හරි ක්‍රමයකට ඒක ලබා දීලා එයාගේ බිස්නස් කටයුතු ටික කරගෙන යන්න දෙන්න. අන්න ඒ වගේ තමයි eBay එකත් මේ අලුතෙන් සෙල් කරන්න එන අය ගැන හිතන්නේ. ඉතින් එයාලටත් ඕනේ මෙයා කොයි වගේ කෙනෙක්ද මෙයා මොන වගේද කියලා බලලා තමයි සෙල් කරන්න දෙනවද නැද්ද කියන එක තීරණය කරන්නේ. ඉතින් අපි මේ විදිහට account එකක් හදපු ගමන් positive feedback කිසිම දෙයක් නැතුව සෙල් කරන එක පටන් ගත්ත ගමන් එයාලා බලනවා කවුද මේ ඇවිල්ලා ඉන්නේ මොන වගේ කෙනෙක්ද. ඒ කියන්නේ eBay එක කියන්නේ ලොකු platform එකක්. eBay එකේ ලෝකේ පුරා කට්ටිය ඇවිල්ලා බඩු ගන්නවා. සමහරවිට ඕගොල්ලෝ eBay එකේ මොනවාම හරි මේ වෙනකොට order කරලා ඇති. ඉතින් ඒ eBay එකේ ප්‍රධානම දේ තමයි customers ලා තියාගන්න එක. ඉතින් customers ලා ඇවිල්ලා බඩුවක් මිලදී ගන්නකොට එයාලට හරියන්නේ නැති seller කෙනෙක් හම්බෙලා ඒ seller ඒ customer ට බොරුවක් කරොත් ඒ customer eBay එක අතහැරලා දාලා යන්න යනවා. ඉතින් ඒක eBay එකට ප්‍රශ්නයක්. eBay එක එයාලගේ කස්ටමර්ස් ගැන තමයි වැඩිපුර හිතන්නේ. ඉතින් eBay එකට ඇවිල්ලා සෙල් කරන්න ගන්න අපි ගැන එයාලා ගොඩක් හොයන්නේ කස්ටමර්ස්ලව ආරක්ෂා කරගන්න ඕන හින්දා. ඉතින් පොසිටිව් ෆීඩ්බැක් අපි ගන්න යන්නේ බයි කරලා. ඒ කියන්නේ eBay එකේ සෙල් කරන්න දාලා දෙන මොනවාම හරි දෙයක් අපි මිලදී අරගෙන තමයි පොසිටිව් ෆීඩ්බැක් වැඩි කරගන්න යන්නේ. දැන් එතකොට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අපි මොනවා හරි දැන් මිලදී අරගෙන අපේ පොසිටිව් ෆීඩ්බැක් වැඩි කරගත්තාම කොහොමද සෙලින් වලට ඒක බලපාන්නේ කියලා. eBay එකේ සෙල් කරලාද ෆීඩ්බැක් ගන්නෙ එහෙම නැත්නම් බයි කරලාද ෆීඩ්බැක් ගන්න කියන එකේ වෙනසක් එයාලා පෙන්වන්නේ නැහැ. එයාලා මේ දෙකටම සමාන වටිනාකමක් තමයි දෙන්නේ. ඉතින් අන්න ඒ පොයින්ට් එක වාසියක් කරගෙන තමයි අපි මෙතනදී ෆීඩ්බැක් ගන්න යන්නේ. හරි. කොහොමද අපි පොසිටිව් ෆීඩ්බැක් වැඩි කරගන්නේ? හරි. අපි බලමු. අපි නිකමට මෙතනින් සර්ච් කරමු. හරි අයිටම් එක මම සර්ච් කරගන්නම් බෑග් කියලා. හරි. ඉතින් බෑග් කියලා මේ විදිහට සර්ච් කරගත්තාම අපිට බෑග්ස් වල ගොඩක් ෆොටෝස් එනවා. ඒ සෙලර්ස්ලා දාලා දෙන අයිටම්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන සමහර සෙලර්ස්ලාගේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඉතින් දැන් මම මේ අරන් දෙන්නේ මේ අල්ට්‍රා තින් ස්පෝට් කියන එක. ඒකේ මෙන්න මෙතන මාක් එකක් තියෙනවා බැජ් එක. මෙන්න මේ බැජ් එකෙන් කියන්නේ මෙයා top rated seller කෙනෙක් කියලා. ඒ කියන්නේ මේ selling කරන එකේ හොඳ experience එකක් තියෙන ගොඩක් දේවල් විකුණලා eBay එකේ හොඳට උඩට ආපු seller කෙනෙක් කියන එක. ඉතින් මේ seller ගේ අපිට ඒක බලා ගන්න බෑ. ඒ වගේම මේ තුන්වෙනියට ඉන්න එක්කෙනාගේ එයාගේ තේ බැජ් එක තියෙනවා. අපි තව ටිකක් පල්ලෙහාට ගිහලා බලමු. ඉතින් පල්ලෙහාට යනකොට මෙන්න මෙතන ඉන්න එක්කෙනාගෙත් ඒක තියෙනවා. ඉතින් අපි පළවෙනි එක්කෙනා ගාවට අපවනවා. පළවෙනි එක්කෙනාගේ එකට ගිහිල්ලා අපි ඒක ඇතුළට ගිහලා බලමු. හරි. මෙතනදී මෙයා අන්තිම පැය 24ට මේ වගේ බෑග් 4ක් විකුණලා තියෙනවා. ඒ වගේම සම්පූර්ණයෙන්ම 261ක් මෙයා මේ වගේ විකුණලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා C feedback එක. අපි ඒක ක්ලික් කරලා බලමු.
හරි මෙයාට මේ අයිටම් එක විකුණලා පොසිටිව් ෆීඩ්බැක් හම්බෙලා තියෙනවා 37ක්. ඒ වගේම නියුට්‍රල් එකක් තියෙනවා. ඒ වගේම නෙගටිව් ෆීඩ්බැක් කීයක්වත් හම්බෙලා නැහැ. ඉතින් මෙයා හොඳ සෙලර් කෙනෙක් කියලා අපිට හොයාගන්න පුළුවන්. මේ තියෙන තොරතුරුත් එක්ක. ඉතින් මේ වගේ කෙනෙක්ගෙන් අපි අයිටම් එකක් බයි කරොත් අපිට මෙයා ආපහු ෆීඩ්බැක් එකක් දෙන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් වැඩි වෙනවා. කියන්නේ අපි මේක බයිට් නව් කරලා කලර් එකක් සිලෙක්ට් කරන්න බැරි අපි සිලෙක්ට් කරලා බ්ලැක් කියලා සිලෙක්ට් කරමු. හරි බයිට් නව්. හරි මෙහෙම ඇවිල්ලා අපිට මෙතන PayPal ද කාඩ් එකෙන්ද මොකක්ද කියලා සිලෙක්ට් කරලා මෙතන confirm and pay කියන එක ක්ලික් කරපුවාම අපිට මේ අයිටම් එක ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා පළවෙනිම වතාවට නම් මේක සෙල් කරන්න යනවා මෙතනින් ක්ලික් කරලා confirm and pay කරන්න යනකොට පළවෙනිම පාරට ඔයාලගෙන් අහනවා මොකක්ද ඔයාලගේ address එක කියලා. ඉතින් මම address එකක් මෙතනට දාගෙන තිබ්බේ කලින්ම. මෙන්න මේ විදිහට තමයි එන්නේ. එතනින් PayPal කියන එක සිලෙක්ට් කරලා මෙතනින් confirm and pay කියන එක ගත්තාම ඔයාලට open වෙනවා මෙන්න මේ වගේ window එක. මෙන්න මේ වගේ එකක්. එතෙන්ද first name එකයි last name එකයි address එකයි city එකයි province එකයි zip code එකයි දාලා phone number එකක් තියෙනවා. phone number එක දාන්න තමයි තියෙන්නේ. ඒක පළවෙනි පාර විතරයි ඔයාලගෙන් අහන්නේ. ඉතින් ඊළඟ පාර මෙතනින් මොකද්ද payment method එක කියලා select කරලා මෙතනින් confirm and pay කරපුවාම අර තියෙන address එකටම එයාලා ඒක deliver කරනවා. ඉතින් මෙතනදී අපි මේක pay කරලා ඉවර වෙලා අපිට පුළුවන් sellerට feedback එකක් දෙන්න. sellerට feedback එකක් දෙනවා වගේම sellerටත් පුළුවන් අපිට ආපහු feedback එකක් දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි feedback වැඩි කරගන්න ඕනේ. ෆීඩ්බැක් වැඩි කරගන්න අපි සෙලර්ස් ලගෙන් මොන හරි අයිටම් බයි කරනකොට මේ වගේ top rated sellers ගෙන් මේ දේවල් බයි කරන එක ගොඩක් හොඳයි. මොකද එයාලට මේ වගේ experience එකක් තියෙනවා. එතකොට එයාලා අපිට ආපහු ෆීඩ්බැක් එකක් දෙන්න තියෙන ඉඩ වැඩි. මොකද අපි මොන හරි අයිටම් එකක් බයි කරන්නේ අලුත් seller කෙනෙක් ගෙන්න. එයා සමහර විට අපිට ආපහු ෆීඩ්බැක් එකක් නොදෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම අපි බලමු දැන් මෙතන මේ වෙන්න එක $5.09ක් වෙනවා. ඉතින් 5.09 ගානේ ෆීඩ්බැක් එකතු කරන්න ගියොත් අපිට ලොකු මුදලක් කියලම් වෙන හින්දා අපි බලමු කොහොමද අඩු මුදලකට මේ ෆීඩ්බැක් එකතු කරගන්නේ කියලා. eBay එකේ ගොඩක් අඩුවට තියෙනවා මුදු වගේ දේවල්. අපි ඉතින් rings කියලා ගහලා බලමු. එතන අපිට rings ගොඩක් පෙන්වලා තියෙනවා. ඒ වගේම මෙතනත් පෙන්වලා තියෙන ඒවා ඩොලර්. දැන් මෙතන මේක 0.99යි අනිත් ඒවා ඔක්කොම ඩොලර් එකට වඩා වැඩි ඒවා දෙන්නේ. ඉතින් මෙතන වම් පැත්තේ අයිනේ තියෙනවා අපිට අපි කොයි වගේ මුදලකටද ගන්න යන්නේ කියලා මේක මුදල වෙනස් කරගන්න. අපි බලමු මේක ටිකක් යට ඇත්තේ කොහොමද? හරි මෙන්න මෙතන තියෙනවා price කියලා. මෙතන price කියලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙතනට ඩොලර් 0 ඉඳන් 0.999 වෙනකම් තියෙන ඒවා බලන්න. ඩොලර් එකකට වඩා අඩු ඒවා. අන්න එතකොට අපිට එනවා මෙතනින් මොනවද අඩුවට තියෙන්නේ කියලා. මෙතන එනවා මෙතන 0.99ට තියෙනවා 0.78ට තියෙනවා 0.09ට තියෙනවා. මේක නම් ගොඩක් ගණන් අඩුවට තියෙන්නේ. මේක බිට් කරන්න තියෙන්නේ. ඒකත් top rated seller කෙනෙක්ගේ තමයි. බිට් කරන එක ගැනත් අපි පොඩ්ඩක් කතා කරමු. ඔප්ෂන් එකක් විදිහට තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන උඩම අපිට ඔප්ෂන් කියන එක බලා ගන්න පුළුවන්. අපි ගිහලා බලමු මොකද්ද මේ ඔප්ෂන් කියන්නේ කියලා. මෙතන තියෙනවා ඔප්ෂන් විදිහට ගොඩක් අඩුවට 0.58යි 0.17යි 0.01යි මේක කට්ටිය බිට් කරලා තමයි ගන්න. අපි ඒක ක්ලික් කරලා බලමු කොහොමද බිට් කරන්නේ කියලා. හරි.
කරන්ට් බිට් 0.11යි. මේකට වැඩිපුරම බිට් කරලා තියෙන එක්කෙනාගේ බිට් කරලා තියෙනවා 0.11කට. ඒ වගේම බිට්ස් දෙකක් කට්ටිය දාලා තියෙනවා. හරි. මේක තව දවස් 6යි පැය 15ක් යනකම් මේකට බිට් කරන්න පුළුවන් කියලා දාලා තියෙනවා මේ ටයිම් ලෙෆ්ට් කියන එකේ. කට්ටිය තව දවස් 6ක් යනකම් අපිට දවස් 6ක් විතර යනකම් ෆීඩ්බැක් එකක්වත් නැතුව ඉන්න එක ගොඩක් පාඩු වැඩක් හින්දා අපි ආපහු බැක් වෙලා බලමු කොහොමද මණ්ඩම ඉවර වෙන ඒවා හොයාගන්නේ කියලා. හරි. මෙතන මෙන්න මේ බෙස්ට් මැච් කියන එකේ ටයිම් එක ending soonest කියන එක දාලා අපි මේක අපහු සර්ච් කරමු. හරි. එතකොට එනවා මෙන්න 3 minutes left. 3 minutes left මේක 0.59කට දාලා දෙන්නේ බිඩ් 6ක් ගිහින් දෙනවා. අපි බලමු දැනට කොහොමද ඒකේ ප්‍රයිස් එක යන්නේ කියලා. 0.71යි. වැඩිම බිඩ් එක ඇවිල්ලා තියෙන්නේ 0.71කට. ඉතින් මෙතන අපිට ටයිම් එක අඩු වෙනවා බලා ගන්න පුළුවන්. විනාඩි 3ක් විතර තියෙන්නේ. ඉතින් අපි මේ වෙලාවේ මෙතෙන්ට බිඩ් එකක් ප්ලේස් කරොත් 0.8යි වගේ 0.8යි වගේ අපිට මේක බොහෝ විට මේ විනාඩි 3 ඇතුළතදී තව කවුරු හරි ඇවිල්ලා බයි කරේ නැත්නම් මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට ගොඩක් මිලෙන් අඩු දේවල් මේ ඔක්ෂන් එක යටතේ අපිට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මම කලින් කිව්වා වගේ මේවා දාලා තියන්නේ top rated sellers ලද කියලා බලන එක. මෙන්න මේ top rated sellers ලා නම් අපිට feedback එක ආපහු ලබා ගන්න තියෙන හැකියාව ගොඩක් වැඩි වෙනවා. ඉතින් මේ විදිහට feedback මම රෙකමන්ඩ් කරනවා අඩුම ඔයා 10ක්වත් හදාගෙන තියාගන්න කියලා. ඇයි මේ feedback 10ක් විතර හදාගන්නේ? ඇයි 10 කියන ඉලක්කම මම කියන්නේ? අපි බලමු ඒක කොහොමද වෙන්නේ කියලා. හරි. ඉතින් Google එකේ eBay feedback star chart කියලා search එකක් දාලා ගත්ත image එකක් මේ තියෙන්නේ. මේකේ star type කියන එකේ මෙන්න මේ yellow කියන එක points value එක දීලා තියෙනවා 10 to below 50 කියලා. ඒ කියන්නේ අපි feedback 10ක් හරි ඒ කියන්නේ 10යි 50යි අතරේ ගත්තොත් අපිට yellow star එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ යටම star එක ඒගොල්ලන්ගේ රේටිං වල සාමාන්‍ය යටම හරිය ඉන්න කෙනෙක්ගේ රේටිං එක හම්බ වෙනවා. ඉතින් 0.10යි අතර කීයක් තිබුණත් අපිට කිසිම රේටිං එකක් හම්බෙන්නේ නැහැ. ඒකයි මම කිව්වා අපි ෆීඩ්බැක් අඩුම 10ක් අරගෙන මේ yellow star එකේ level එකට ඇවිල්ලා ඉන්න ඕනේ. සෙලින් පටන් ගන්න කලින් ඉතින් ඔයාලට මෙතන ඊළඟට තියෙන 50 to 100 කියන dark blue එකට හරි මේ teal කියන එකට හරි එතනින් උඩට එන්න පුළුවන් නම් මේක ගොඩක් වටිනවා. බොහෝ දුරට සස්පෙන්ඩ් වෙන්න තියෙන ඉඩ ගොඩක් අඩු වෙනවා. ඉතින් අඩුම ගානේ මෙන්න මේ yellow star level එකට අපි ඇවිල්ලා ඉන්න ඕනේ. ඒක තමයි මම කිව්වේ feedback අඩුම 10ක්වත් අපි හදාගෙන තියාගෙන ඉන්න ඕනේ කියලා. හරි. ඊළඟට අපි බලමු කවුද මේ කැසිනි කියන්නේ කියලා. කැසිනි eBay එකේ තියෙන ප්‍රෝග්‍රෑම් එකක් කැසිනි කියලා. එයා බලාගෙන ඉන්නේ අපි මොනවද මේ eBay එක ඇතුලේ කරන්න කියලා. ඉතින් අපි සතියකට සැරයක් වගේද ලොග් වෙන්නේ. අපි දිනපතා මේ eBay platform එක පාවිච්චි කරනවද? අපි ඇවිල්ලා මොනවද මේ eBay එකේ search කරන්නේ? අපි search කරලා orders place කරන්නේ කොහොමද? අපි feedback දෙනවද කට්ටියට? මේ හැමදේම මේ කැසිනි කියන program එක බලාගෙන ඉන්නේ. ඉතින් එයා තමයි තීරණය කරන්නේ මෙයා eBay එකට ඇවිල්ලා මෙච්චර කාලයක් වෙනවා. මෙයා මේ වගේ දේවල් මේ eBay එක ඇතුලේ කරලා තියෙනවා. ඉතින් මෙයාට සෙල් කරන්න දෙන්න පුළුවන්ද බැරිද කියන එක තීරණය කරද්දි මේ කැසිනි කියන ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ අපි ගැන තියෙන data ටික eBay එක ගොඩක් පරිශීලනය කරලා අපි ගැන තක්සේරුවකට එනවා. ඉතින් මෙන්න මේ කැසිනි කියන ප්‍රෝග්‍රෑම් එකට අපි දිනපතා අපේ eBay එක ඇතුලේ කරන වැඩ පෙන්වන්න ඕනේ. කියන්නේ අපි බොරුවට හරි eBay එකට log වෙලා දිනපතා මේ feedback වැඩි කරගන්න කාලය ඇතුළත එක එක item search කර ඒ item ඇතුළට ගිහිල්ලා මොනවද තියෙන්නේ කියලා බලලා item buy කරලා එහෙම මේ feedback එකතු කරන වැඩේ කරගෙන යන්න ඕනේ. අඩුම මාසයක්වත් අපි මේ වැඩේ මුලින් කරන්න ඕනේ. මාසයක් විතර feedback එකතු කරන වැඩේ කරලා මේ විදියට කහතරුව level එකට එන්න ඕනේ. ඉතින් එක දවසින් ඇවිල්ලා ටක් ගාලා ඩොලර් එකේ විතර දේවල් 10ක් විතර buy කරලා feedback 10ක් අරගෙන ඊළඟ දවසේ sell කරන්න පටන් ගත්තොත් මෙයාලා බලනවා
කවුද මේ ඇවිල්ලා ඉන්නේ මොකද්ද මේ කරන්න හදන්නේ මෙයා කියලා. ඉතින් සස්පෙන්ඩ් වෙන්න තියෙන ඊට ගොඩක් වැඩි වෙනවා ඒ වගේ දෙයක් කරොත්. ඉතින් පළවෙනි දවසේ එනවා. ඇවිල්ලා eBay එකේ පොඩ්ඩක් එහාට මෙහාට ගිහිල්ලා එක එක ඒවා සර්ච් කරලා බලලා මොනවද මේකේ තියෙන්නේ කියලා බලලා අවශ්‍ය නැති දේවල් නෙමෙයි ඇත්තටම අපිට අවශ්‍ය වෙන දේවල් පවා මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මාසයක් විතර ඇතුළත මොනවා හරි අයිටම් පොඩි දේවල් 10ක් විතර buy කරලා ඊට පස්සේ සෙලින් වලට එන්න පුළුවන්. ඉතින් ඇයි අපිට පටන් ගත්ත ගමන්ම සෙලින් සෙල් වලට යන්න බැරි සෙල් කරන්න බැරි කියන ප්‍රශ්නෙට උත්තරෙත් ඒක ඇතුළෙම තියෙනවා. ඉතින් අපි eBay account එකක් හදාගෙන මේ විදිහට feedback ටික වැඩි කරගෙන eBay එකේ කැසිනි කියන ප්‍රෝග්‍රෑම් එකටත් අපි මේ eBay එකේ දිගටම ඉන්න ඕනි චරිතයක් විදිහට පෙන්වන ගමන් මේ සෙලින් කියන එකට යන්නේ කොහොමද කියලා අපි ඊළඟ ටියුට් එකෙන් බලමු. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා හැමෝටම ආරාධනය කරන ගමන් අදට මම සමු ගන්නවා.